ආයුබෝවන් සියලු දෙනාටම ළඟම එන උත්සව කාලයේදී කෑම මේසේ සරසන්න ලාභදායී අපූරු කෑමක් හදන්නයි සූදානම. අපේ අත්තම්මලා නම් ඉස්සර කිව්වේ මේවට සවුලාලු කියලා. බොහොම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් මේවා හදා ගන්න පුළුවන්. ඒකට ඕන කරන අමුද්‍රව්‍ය වීඩියෝ එකේ තිරෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. මම අද සව් ග්‍රෑම් 50ක් සහ සීනි ග්‍රෑම් 100ක් මේකට ගන්නවා. මුලින්ම සව් එක්වරක් සෝදලා විනාඩියක් පමණ වතුරේ පෙඟෙන්න තියෙනවා. ඊට පස්සේ වතුර පෙරලා මම මේ කරනවා වගේ කෙසෙල් කොළ මත ටික ටික අතුරන්න ඕනේ. ඔයාලට හැන්දක් වුණත් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඒවා ස්ටීම් කරන්න ඕනේ. වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඔයාලට රයිස් කුකර් එකේ විනාඩි 2කින් පමණ ලේසියෙන්ම ස්ටීම් කරගන්න පුළුවන්. කෙසෙල් කොළ වෙනුවට කැන්ද කොළ කොස් කොළ උනත් ගන්න පුළුවන්. ඊට පස්සේ ඒවා තද අවුවේ වේර ගන්න ඕනේ. එතකොට මේ වගේ කෙසෙල් කොළෙන් වෙන් කරගන්න පුළුවන්. දැන් හරියට පපඩම් වගේ නේද? දැන් තියෙන්නේ වේලාගත් සව් ගැඹුරු තෙලේ වැද ගන්නයි. ඊට පස්සේ අපි සීනි පැණි හදා ගන්න ඕනේ. මම සීනි ග්‍රෑම් 100ට වතුර කප් කාලේ දාලා හොඳට නූල් ඇදෙන පදමට උණු කරලා තියෙනවා නම් කලරින් ස්වල්පයකුත් දාලා බැදගත්ත සව් මතට මේ ආකාරයට පැණි වක් කරගන්න ඕනේ. කලරින් නැත්නම් සීනි කැරමල් කරලා පැණි එක හදා ගන්නත් ඔයාලට පුළුවන්. බලන්න ආස්මී වගේ නේද? ඒ වගේම තමයි හරිම රසයි. ඔයාලත් හදලා බලන්නකෝ. පොඩිත් නම් හුඟක් කැමති වෙයි. තව එකක් කියන්න ඕනේ. ඔයාලට මේවා දවස් 2-3ක් තියාගන්න ඕනි නම් සුලන් නොවදිනසේ කන්ටේනර් එක තියාගන්න. ඉතින් වීඩියෝ එක බැලුව සියලු දෙනාටම බොහොම ස්තුතියි. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.